ඒකයි බයනැතුව මම නොකිය ඇන්ඩ්‍රොයිඩ් ස්මාර්ට් ෆෝන් එක ඕන කෙනෙකුට ගන්න කිය. නාඩිය සඳුදා සහ සිකුරාදා රාත්‍රී 10ට ස්වර්ණ වාහිනියෙන්. Sri Lanka's choice presidential election 2019. නිවාස අමාත්‍යංශය ගැන කතා කරනකොට රණසිංහ ප්‍රේමදාස මැතිතුමාගේ කාලයේ තිබුණු නිවාස අමාත්‍යංශයෙන් ඒ වගකීම් වලින් මාහට තිබෙන්නේ 6න් 1යි. නිවාස විෂය අමාත්‍යංශ 6කට බෙදිලා තිබෙනවා. මේ සිද්ධිය සිදු වුණේ 94 වසරේ අමාත්‍යංශයේ කෑලි කෑලි වලට කැඩුවා. ඒ తత్వය තුල අපිට බැරි වුණා මේ නාගරික බල ප්‍රදේශවල නිවාස ප්‍රශ්නය විසඳීමේ වැඩ කටයුතු ක්‍රියාත්මක කරන්න. නමුත් මම ඔබ සීලු දෙනාටම කියන්න කැමතියි, ලැබෙන ජනාධිපතිවරණ ජයග්‍රහණයත් සමග අමාත්‍යංශ 6කට කැඩිලා තිබෙන නිවාස විෂය එක මිටකට එක අතකට අරගෙන මේ රටේ සමස්ත ජනතාවගේ සමස්ත නිවාස ප්‍රශ්නය එක අමාත්‍යංශයක් තුලින් අපි මේ ප්‍රශ්නය විසඳනවායි කියන එක මේ අවස්ථාවේ කියන්නට කැමතියි. තමුන්නාන්සේලා පහුගිය කාලේ ජනාධිපතිවරුන්ට, ජනාධිපති කුමාරවරුන්ට, ජනාධිපති නෝනලට බැල මෙහෙවරකම් කරපු යුගය අපි මේ රටේ ක්‍රියාත්මක කරන්නේ නැත. අපේ වීරෝදාර රණවීරුවන් ඇතුළු බුද්ධිංශය ඇතුළු මුළු ආරක්ෂක ව්‍යූහයම නිර්දේශපාලනීකරණය කරලා පාරවල් අතුගානෝ වෙනුවට, කුණුබක් කියවුසනෝ වෙනුවට හොඳ වැටුපක් සහිතව, හොඳ දීමනාවක් සහිතව අභිමානවත් ලෙස රණබිමේ රණවීරුවන් හැටියට ආත්මගරුත්වය රැකගෙන ආත්මාභිමානයෙන් තමන්ගේ රැකියාව කරගෙන යන්නට අපි ඉඩ ලබා දෙනවා. එතනින් නතර කරන්නේ නැහැ. මේ රටේ කුඩු ව්‍යාපාරයත් අපි සුණු විසුණු කරන්නට කටයුතු කරනවායි කියන එක මේ අවස්ථාවේ කියමින්, ඒ කුඩු ව්‍යාපාරය විනාශ කිරීමේ ගමන මීගමුවෙන් අපි ආරම්භ කරමුයි කියලා මම යෝජනා කරනවා. කුඩු කාර්යොන්ට සජිත් ප්‍රේමදාසගේ රජයක් තුළ මේ උත්තරීතර මාතෘභූමියේ එක බිම්මංගලකවත් අයිතියක් නැතේ කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි.